සුබ දවසක් ඔයාලා හැමෝටම ඔයාලා මේක තුලා ඉන්නේ SL TECH TOK සමගින්. ඉතින් අද මම කතා කරන්න යන්නේ ගොඩක් දෙනෙකුට තියෙන ගැටලුවක් ගැන. ඒ කියන්නේ ගොඩක් අය දැන් හුරු වෙලා ඉන්නේ ෆෝන් එකෙන් ඔන්ලයින් ක්‍රමයට හැම දෙයක්ම කරගන්න. ඉතින් ගොඩක් කට්ටිය මීටින්ස් වලට යනවා, ඒ වගේම ඔන්ලයින් ඉන්ටර්විව්ස් වලට ෆේස් කරනවා. ඒ වගේම තව කට්ටිය ගොඩක් හුරු වෙලා ඉන්නවා මේ ඔන්ලයින් ගේම්ස් ප්ලේ කරනවා. ඉතින් මේ වගේ වෙලාවකදී අපිට ෆෝන් කෝල් එකක් ආවොත් එහෙම අපේ ඩේටා කනෙක්ෂන් එක ලොස්ට් වෙනවා. ඉතින් අපි ගේම් එකක් ගගා හිටියා නම් එහෙම අපිට ඒ ගේම් එක මුලින් ඉඳන් ගහන්න වෙනවා. ඉතින් අපි ඔන්ලයින් ඉන්ටර්විව් එකකට ෆේස් කරන ගමන් හිටියනම් ලොකු ප්‍රශ්නයකට තමයි මුහුණ දෙන්න වෙන්නේ. ඉතින් මේකට විසඳුමක් තමයි මම අද ගහලා තියෙන්නේ. ඒ කියන්නේ මේ වෙලාවේ නම් කෝල්ස් පමණ නවත්තන ක්‍රමයක් ගැන. ඉතින් ඔයාලට පුළුවන් මේක මේ වෙලාවෙදී විතරක් නවත්තලා පස්සේ ආයේ කෝල්ස් එන විදිහට හදාගන්න. ඉතින් අපි බලමු වීඩියෝ එකෙදි මේ කොහොමද කරන්න කියලා. ඉතින් ඔයා මුලින්ම කරන්න ඕනේ ඔයාගේ ෆෝන් එකේ මේ ඩයල් පෑඩ් එක ඕපන් කරගන්න කිදී. මේ ඩයල් පෑඩ් එකට ගිහිල්ලා ඒකේ සෙටින්ස් වලට අපි යන්න ඕනේ. සෙටින්ස් වලට ගියපුවාම තියෙනවා කෝල් ෆෝවර්ඩින් කියලා. අන්න ඒක අපි ටච් කරගන්න ඕනේ. ඒකට ගියපුවාම මෙන්න මෙතන උඩම තියෙනවා ඕල්වේස් ෆෝවර්ඩ් කියලා. අන්න ඒක අපි ටච් කරගන්න ඕනේ. ඉතින් මෙතෙන්ට දෙන්න පුළුවන් ඔයාට මේ වගේ මන් දීලා තියෙන වගේ ෆේක් නම්බර් එකක් දෙන්න පුළුවන්. ඉතින් මේ ෆේක් නම්බර් එකක් දුන්නොත් ඒලා වෙදී ඔයාට කෝල් එකක් කවුරු හරි ගත්තෝ. ඉතින් ඒ යාට ගන්න බැරි වෙනවා. ඒ කියන්නේ ඒ කෝල් එක කැන්සල් වෙනවා. ඒ කියන්නේ ඔයාට කාගෙන් හරි වැදගත් කෝල් එකක් එන්න තියෙනවා. මෙන්න මෙතෙන්ට ඔයාට දාගන්න පුළුවන් ඔයාගේ වෙන ෆෝන් එකක තියෙන නම්බර් එක. එතකොට කවුරු හරි කෝල් එකක් ඔයාට ගත්තොත් ඒ ෆෝන් එකට යනවා, මේ ෆෝන් එකට එන්නේ නැතුව ඒ කෝල් එක. එතකොට ඔයාට මේ ෆෝන් එකෙන් කරන වැඩේ බාධාවකින් තොරව කරගන්න පුළුවන්. ඉතින් මෙතෙන්ට මේ නම්බර් එක දීලා මෙන්න මේ එනබල් කියන එක අපිට දෙන්නයි තියෙන්නේ. එතකොට මේ වෙලාවේ නම් ඔයාට මේ ෆෝන් එකට කෝල්ස් එන්නේ නැහැ. ඉතින් ඔයාගේ වැඩේ කරලා ඉවර වුණාට පස්සේ ආයෙ ඔයාට පුළුවන් එතනින්ම ඩිසේබල් කරගන්න. ඉතින් මේ විදිහට තමයි මේක කරන්නේ. ඉතින් ඔයාලට මේ වීඩියෝ එක වැදගත් වුණා කියලා හිතනවා නම් කමෙන්ට් එකක් දාන්න, ලයික් කරන්න, ඒ වගේම අපිව සබ්ස්ක්‍රයිබ් කරලා තියාගන්න. ඉතින් අපි තව වීඩියෝ එකකින් හම්බෙමු.